මුදල් උපයන්න අපි හැමෝම කැමතියි. හැබැයි ඒ වෙනුවෙන් හරි පාත් එකක් තෝරගන්න ඕන. එඩියුකේෂන්ස් වලින් පස්සේ අපි හැමෝම විවිධ විවිධ පැති තෝරගන්නවා අපේ ෆයිනෑන්ෂියල් පැත්ත හදාගන්න. සමහර ළමයි හයර් එඩියුකේෂන්ස් වලට යනවා, සමහර ළමයි ජොබ් එකක් තෝරගන්නවා, සමහර ළමයි බිස්නස් එකක් තෝරගන්නවා. ඉතින් මෙන්න මේ මොන දේ තෝරගත්තත් ගොඩක් වෙලාවට අපි try කරන්නේ මුදල් උපයන්න සහ මේ හරහා සාර්ථක වෙන්න. ඉතින් අපි මේ ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් වල කරන්නේ ඒ දේම තමයි. මේ ෆීල්ඩ් එක ඔන්ලයින් බිස්නස් ෆීල්ඩ් එකක් වගේම තමයි මේ ෆීල්ඩ් එක ඔයාට ගෙදර ඉඳන් ස්ටාර්ට් කරන්න පුළුවන් හොඳ ඔන්ලයින් බිස්නස් එකක්. මේ බිස්නස් එකෙනුත් අපි කරන්නේ මුදල් උපයන එක. සමහර විට මේ ගන්න earnings ඔයාට ඔයාගේ ස්ටඩීස් වලට යොදවන්න පුළුවන්. නැත්තම් ඔයාගේ ඊළඟ බිස්නස් එක ස්ටාර්ට් කරන්න යොදවන්න පුළුවන්. නැත්තම් ඔයාට සේවිංස් හදා ගන්න පුළුවන්. ඔයා කාටවත් කරදරයක් නොවන විදියට මුදල් උපයන්න මොන දෙයක් කරත් ඔයා ඉන්නේ හරිම ට්‍රැක් එකේ. ඒක නිසා ඔයාට පුළුවන් ඔයාගේ ලයිෆ් එක සක්සස් කරගන්න හරිම පාත් එක තෝරගෙන ඒ පාත් එකේ මහන්සි වෙලා ඉස්සරහට ගියොත්. ඔයා තෝරගන්නේ ඔන්ලයින් බිස්නස් ඉන්ඩස්ට්‍රි එක නම් අපි ඉන්නවා ඔයාට උදව් කරන්න. ඔයා වෙන පාත් එකක් තෝරගත්තත් අපි සුබ පතනවා ඔයා තෝරගන්න පාත් එකේ ඉස්සරහටම යන්න කියලා.